ඇඳන් ආවද? චිත්‍ර ඇඳන් ආවා ටීචර්. ආ ගන්න ගන්න. ටීචර් මේ සෑහෙන අමාරු ප්‍රදේශයක තියෙන්නේ මොකද කරන්නේ? කොහෙන් හරි මං ගන්නවා. අරන් දෙන්නද? එපා උඹ පලයන්. මං අරගන්න. කලින් තුඹට කියලා මං අරගත්තේ. ගන්නවා සුනිමල් චිත්‍රේ. ටීචර් පොඩ්ඩක් ඉන්න ටීචර්. ආ මේක තමයි හරි. ලියුම් තියෙනවා ටීචර් මේක අස්සේ. ආ. මොකද්ද සුනිමල් මේ ගේන විදිහ? මොකද මේ? මොකද්ද මේ? ටීචර් මේ ඕක ටීචර් මේ ශ්‍රම දානයන්නේ. ආ මේ ශ්‍රම දානය. මෙන්න සුනිමල්ගේ ශ්‍රම දානය. ඔන්න මගේ ශ්‍රම දානය. ශ්‍රම දානය. දැන් මේ ලස්සනට මොකක්ද ශ්‍රම දානය? ආ? ටීචර් ඔය ටීචර් ලිඳක් කපනවා. ආ දැන් මේකේ ලිඳක් කපනවා. ඔය ලිඳක් කපනවා. ආ දැන් මේ කො මිනිස්සු? මිනිස්සු ටීචර් තේ බොන්න ගිහිල්ලා. ආ දැන් මිනිස්සු තේ බොන්න ගියා. කො මේකේ ආයුධ? ආයුධ ටීචර් හොඳම හරිය තියෙන්නේ. ආ. කෝ ආයුධ? ටීචර් අපේ පැත්තේ ටීචර් ආයුධ තියලා යන්නේ නෑ මිනිස්සු තේ බොන්න යද්දි. අපේ පැත්තේ ටීචර් තේ බොන්න යද්දි ආයුධත් අරන් යනවා. මොකද දන්නවද ටීචර් අපේ පැත්තේ තියෙන කම්බ හොරුනේ. ආ හා. හරි දැන් ඒකත් හරි කියමු කො මේකේ පස්? පස් තමයි ටීචර් ඔක වැදගත්ම දේ. හරිද? දැන් ටීචර් අපි දැන් ඕක කපාගෙන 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 මං කපා ගන්න ඔබ බලයන්. මම කපලා දෙන්නද? එපා මං කපා ගන්න. හරිද? අපි ටීචර් දැන් කපාගෙන යද්දි ඕකේ කිරිමැට්ටා අහු වුණා. තව ටිකක් ඕකේ කැපුවොත් එම් වෙන්නේ වතුර එන එක. ඉතින් මං කැපුවේ නෑ ඉතින්. නැවැත්තුවා. සුනිමල් ගන්නවා මේක. හෙට එනකොට ඕක හරියට සම්පූර්ණ කරන් එනවා. ආ ටීචර්. මුන් අනේ.